අපි දැන් ඇවිල්ල එන්නේ උමන්දාවට. උමන්දාවට මම මීට අවුරුදු 6කට විතර කලින් ආවා. ඒ කියන්නේ මේක ආරම්භයේදී විතර මෙච්චර දියුණු නැහැ. අද 2024 නේ. අදට මැයි මාසේ 25. අද වෙන විට මේ තත්ත්වය බැලුවහම තාම වෙනස්. සහ අපි එළියෙන්ද බලනවට වැඩිය මේක ඇතුළට ඇවිල්ලා බලනකොට වෙනස්ම අත්දැකීමක් ගන්න පුළුවන් නේ. අනිත් එක දැන් මේ ලංකාවේ උන්ට අපේ රටේ මිනිස්සුන්ට තියෙන දෙයක් තමයි කවවර දෙයක් කරනකොට බයින එක. බයිනවා, එකට ඉරිසියාකම් කරනවා, කුහකකම, තුච්චකම, ජඩගතිය, මේ හැමදේම දිනවනේ. මේ යමක් හරියට කරනකොට ඒ කරන කෙනා දිහා බලලා සතුටු වෙන්න බැරි මානසිකත්වයේ දිනනවා. හැබැයි එදා ඉඳලම මේ සමන්ත භද්‍ර කියන චරිතය මේ ලංකාවට යමක් කරපු කෙනෙක් කියලා අපි අවවාදයෙන් කියන්න ඕනේ ඒක. ඒක පිළිගන්න වෙනවා මේ වගේ තැනකට ආවට පස්සේ. ඉතින් මේක තියෙන්නේ මේ වෙන කොහෙවත් නෙවෙයිනේ අපේ රටේනේ. ඒ නිසා අපි හැමෝම මේක ආදරෙන් වැළඳ ගන්න ඕනේ. මේ වගේ සම්පත් රැක ගැනීම අපේ වගකීමක්. මෙතන මේ ඇවිල්ලා බැලුවහම මෙතන තියෙන විනය, ඩිසිප්ලින්, ඒ හැම දෙයක්ම හරි මේ අපි ජීවිතවලට වැදගත් වෙනවා. අපි තේරවාදී රටක් හරි බෞද්ධයෝ හරි මොකhari කමන්නේ හොඳ දෙයක් තියෙනවනේ ඒක ගන්න නිහතමානී වෙන්න ඕනේ. මේ විශ්වබුද්ධ මන්දාවත නැවතවතාවක් එන්නේ මේකේ ගත හැකි දෙයක් තියෙනවනම් ඒක සමාජයට ගන්න කියන පණිවිඩයත් එළියට දෙන්න අවශ්‍ය නිසා. ඉතින් මෙතනට හරි හරි මේ හරි හොදලා තියන්න ඕනේ. ඔව්. එතකොට දැන් මෙතන මේ පරිහරණය කරන දේවල් පවා මේ අපේ බව තමන්ගේ බව මේ පිට නෙවෙයි අපේ කියන හැඟීම එන විදිහට තමයි මෙතන සකස් වෙලා තියෙන්නේ. අපි ඉස්සරහට ගිහිල්ලා බලමු තව මොනවද මේකේ ගන්න තියෙන දේවල් කියලා. හරි. ඊත මාලිගාවනේ. හොඳයි මේක පිටීමත් බොහොම සුන්දර තැනක තියෙන්නේ. ලස්සන නිර්මාණය. අර පාත්‍යව නේද? 80 මිලියන? මිලියන 80. කෝටි 800ක්ද? ලක්ෂ 800ක්. ලක්ෂ 800ක්. ලක්ෂ 800ක්. අරකට විතරද? අර පාත්‍යෙ ඉන්න. ආ පාත්‍යද? ඩක්ස් ඩක්ස්. ධාරාව ඩක්ස් කියන්නේ ධාරාව. හොඳයි මිනිසුන්ට සෑහෙන දේවල් බලලා ඉගෙන ගන්න පුළුවන්. මේ කලා නිර්මාණයක් විදිහට ගත්තොත් එහෙම මේක ශ්‍රේෂ්ඨ නිර්මාණයක් විදිහට කියන්න පුළුවන් නේ දේවින්ද. කලා නිර්මාණයක් හරි. මොකද? දේවාලයද? අපිට දෙයියන්ගේ ආශිර්වාදය දෙන්න රවුමක් ගහලා එන්න ඔය වටයක් මෙහෙම ගිහින් හදන්න. බලමු කොහොමද දෙයියන්ගේ ආශිර්වාදය හම් වෙන්නේ කියලා. අඳුර ගන්න බැරි වුණා නේද? සමන්ත බද්දාන්දරත් මරු වැඩ කරන්නේ ඈ. සුපිරි මැච් එකක් ගහපු ඩයල් එකක් ඉතින් ආය. වැඩේක්. වැඩේ වැඩේ. අපි කොහොගෙන නැතුව කියන්න ඕනේ වැඩේක් කියලා. රෙස්පෙක්ට් සම්මා රෙස්පෙක්ට් එතන එතනත් ඇක්සස් එකක් තියලා තියෙනවානේ අරකටම බලන්න අරකටම දාලා නේ මේක ලීද ෆයිබර්ද යන්නේ හදලා ඒ විදිහට අච්චුවෙන් හදලා තියෙන
පොඩ්ඩක් ඩක් ඩක් ඩක්ද බලමුකෝ කවුද මේ ඈ ඔ මේ කුරා කුරා හංග කොහොමද සද්ද හුලන් එන හින්ද මේල්ලු ඇතු හොඳ නිර්මාණයන්නේ මේ මැද ගැඹුරුත් ඇති ඇබේ මෙයාල ලස්සනයි හරි මේ බෙටි ගහලා හැමතනවා මාළු කකා ඉන්නවද මාළු කකා ඉන්නවද පිහටු ගැලවිලාද පත්තද මෙදනත් කුටියක් තියෙනවනේ බේට සිමෙන්ති ගේන්න පුළුවන් නම් ඕනෝඩ කර තැන් පස්සෙ තියෙනද අපේ තියෙන තැන සිමෙන්ති ගේන්න බෑ සිමෙන්ති ගේන්න බෑ මෙටීරියල්ස් ගේන්න බෑනේ ඒතර එතන තියෙන්නේ මේ රටේ ඉන්න දුප්පත් මිනිහා ජීවත් වෙන විදිය ස්වාධීනව පෙන්වන්න තමයි වෙන්නේ එතනින් පෙන්වන්න වෙන්නේ එකක් ඒ වුණාට එතන ඒක ඒ ආශාදේ හොඳයි නේ එතන ඔව් මෙච්ච සංකීර්ණ නැහැ සංකීර්ණ නැහැ සරල ඔව් ඒක තමයි හ්ම් වල්ලි අම්මා හා සමත්පත්‍රහමුත් ඉන්නවලු එහෙම කතා කරන්න සත්තුමර ඒවා කොහෙද සත්තුම ඔව් කලවානි ඔව් ඔව් හාමුදුරු ඉන්න කොහෙද ඉන්නේ මේද මේක රව මේක ඇටේද හැමදාම මිනිස් වෙනවද වෙසක් පොය නිමාඩුත් නිසානේ නැත්තම් සති සාමාන්‍ය දා කාලය වලට කොහමද වීකෙන්ඩ් එනවා හරි හොලිඩේ එකක් තුනොත් ඒත් වැඩි සතියේ අංගහරු වල බදාදා වගේ පොඩ්ඩක් අඩු ඔව් ඔව් කලම එන්න එන්න මේ මේකත් ඔක්කොම එනවා එහේ එනේ නෑ තමයි අපි ඉතින් මේ අපි ඉතින් නිදහසේ ඉන්න පුළුවන් නේද සංකීර්ණ වැඩක් නෙවෙයි නේද ඒ කියන්නේ ෆ්‍රේම් එක නැතුව නිදහසේ ඔහි නේද මේක තියෙන මෙතන මේකත් තුමන්ද අරහෙට තුමන් දවනේ ආයම ඔව් එතන ඉවරයි සාමාන්‍යයෙන් තියෙන්නේ මේ අටියක් වගේ තියෙන කිලෝමීටර්
දෙකක් දෙකම වරක් විතර දිගට තියෙන. ආ දිගට පටියක් නේ. දැන් අර ධර්මශාලාව කරන් රාය දැක්කන්නේ. ඔව් ඔව්. කෙරවල. ආ රයිට්. ආ ඒ දිගටම තියෙන්නේ. අර අර කෙරවලේ කන්ද? නෑ නෑ මේ කෙරවල නෑ. මේ චෛත්‍යයක් ඇතුළට ගියා පටන් ගන්නවා සෑම. ඔව් ඔව්. ආ ඒ හැරි තමයි පටන් ගන්න. ඔව්. තව දැන් මේ මේ හැරිට වෙනකොට 130ක් 30ක් වගේ තමයි කවරන. හරි හරි. ලෝගෝ එච්චි ඊ ආව මම මේ උන්වහන්සේව දෙන්න අද ආව ආයේ උස්සා අර උන්වහන්සේ ඔව් මේ වගේ ළමයි දැකන් දැක්කම මේ ළමයි එහෙම ගිල බලෙන්ත ඔව් මිනිස්සු ඇවිල්ලා බලන්න ඕනේ මේ අලුත් නිර්මාණයන්නේ කෝක නැතුව නේද අපි වා අනිත්‍ය බලෙන් ආ බොට් ආසා යා ගහන් ඉවර ගන්න. ඉවර ගන්න. එක දිගට කීයක් ගෙවුවේ? ඉස්සෙල්ලාම දෙන්නේ. ඔය කවුලේ පුතේ කුණුවේ ඉන්න. දාගන්න. ඒගොල්ලන් තුන්දක් කල් සර්ව් කරේ ඒගොල්ලන්ට. හ්ම් හ්ම්. පට ලස්සනයි. අන්සෙක්. දැන් මේක බොට්ටු රවුම දාන්න පුළුවන් නේ? හොඳට තමයි. ඒක ඒක නියමයි නේ. ඔව්. අපිට කන්ටෙන්ට් එකක් දාගන්න. ඔව්. අපි හොඳ කන්ටෙන්ට් එක මන් දාව කන්ටෙන්ට් එක කරන්න. ඒගොල්ලෝ හොඳ කැමති වෙයි. ලස්සනයි. පඳුරු ගෙනල්ලා හිටවල නේ. ඔව්. ඔව්. මේ අර කුරුඳු පොළු වලින් දාලා දැක්කද? අපි ඒක කරන්න ඕනේ. ඔව්. ඒක දේවාලේනේ හොප්පලවන්න විශ්ව ශාන්ති මණ්ඩපේ අපේ අතන ඉඳන් ආවේ නේ ආ පොලිස් බැරක්කේ අතන නේ තිබුණේ මැදින් නේද අපි ආවේ අර අයිනේ පාර දිගේ නෙමෙයි නේ ඒක මම හිතන්නේ වෙනම මෙහෙට යන පාරක් අයිනේ එකක් තියෙන්නේ වෙනම පාරක් ඒක නායුණට අතන තේම යන පාර වෙන්නේ හොඳයි ලස්සන නිර්මාණයක් මේ Hindu භක්තිකයන්ගේ ආකර්ෂණය විශේෂයෙන් ලැබෙනවා මේ වගේ තැනකට. කලර්ස් බලන්න මම. කලර්ස් මැචින්. මේ ටික කොන්ද තෙවිලා වගේ. ඔව් නේද? ඔව් ඒ වගේ තමයි. ඔව් නේද? පොඩි පොඩි
ලස්සන නිර්මාණයක්. අපි හැමෝම මගේ කරන්න ඕනි. අපි හැමෝම මගේ කරන්න ඕනි. එන්න ඕනි මෙතනට. කොහමද? අඳුරගත්තද? යෝ යෝ. හැමෝම මගේ කරන්න ඕනි. එන්න ඕනි. කුවක නැතුව, ඉරිසියාව නැතුව මෙතනට ඇවිල්ලා මේක බල්ල හැපෙන්න. ළමයි දෙන්න මම අඳුරගත්තා. ඔබ විදා ගන්නද මහත් කියලා? මම තියෙන රතුපත් නේද? මේ තියෙන වට්ටක් කවරම් මන් මොකද අම්බ අම්බ තිපින්න පොඩි මාළු, පොඩි මාළුයි. හරි, මේ දැන් අපි උමන්දාවේ උඩටම ගියා. මොකද එතන දේවාලෙට කියන්නේ විශ්ව දේවාලෙට. එතනට ගිහිල්ලා අපු පල්ලහට බහින ගමන් අපි කෑවා අතනින්. මොකද කෑ? සාමාන්‍ය ඩේලි එක දින එක වෙන්න දිනේ කෑම උෆේ. ඔව්, ඉඳුළු දිවිසික් කරන්න තහනම් 250ක් දඩ ගන්න. ඒක හොඳයි. මම දැකලා තියෙනවා ගොඩක් හෝටල් වල කෑම විසි ගන්නවා. අනිත් ඒ තමන් කාබ් බීපු කෑම පිගාන හොදලා ඒවා පිරිසිදු කරලා එතනම තියලා යන්න ඕනේ. ඒක හොඳයි. අපි සල්ලි ගේ වල කාලා කෑම ඉතුරු ගන්න තහනම් කාබ් කෑම් බීම පිගාන කෝප්ප ඔක්කොම පිරිසිදු තියලා යන්න ඕනේ නේද? ඒක ගොඩක් වටිනවා. වටිනවා. ඒක නැති දයන්නේ අපි ඔවුන්ගේ පෙරේතකමට බෙදාගෙන සෑහෙන මන්ද කල් තියෙනවා. දානගෙවල් වල, බණගෙවල් වල, පිරිත්ගෙවල් වල කෑම විසි ගන්නවා නේ. ඔව්, හෝටල් වලත් එහෙමයි. ඒක කරන්න හොඳ නැහැ අපි. ඔව්, ඔටෝමේටඩ් ඔක්කොම නේ.